හැමෝටම සුබ දවසක් කියලා සාදරයෙන් එකතු කරගන්න මගේ YouTube channel එකට. ඉතින් අද ඔයාලා එකතුලා ඉන්නේ මගේ DBMS correction series එකේ last episode එකත් එක්ක. ඉතින් අපි බලමු මේ last episode එකේ අපිට මොන වගේ task එකක්ද complete කරන්න තියෙන්නේ කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට view වෙන්නේ 50 වෙනි question set එක. ඉතින් මෙතනදී අපිට කරන්න තියෙන්නේ අපි 49 වෙනි question set එකේදී backup කරගත්තා අපේ රණබිම school db කියන database එක. ඉතින් අන්නේ database එක restore කරන්න කියලා තමයි අපිට මෙතන කියලා තියෙන්නේ අලුතෙන් හදාගත්ත database එකකට. අපි දැන් බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මුලින්ම command prompt එක open කරලා create කරගන්නවා අලුත් database එකක්. create database එකේ නම විදිහට මම දෙනවා restore රණබිම කියලා. restore රණබිම db කියලා මෙන්න මේ විදිහට දීලා මම මේක end කරගන්නවා. දැන් restore රණබිම කියන database එක create වෙලා කියලා මට පෙන්නනවා. මම දැන් Hedi browser එක ඉතින් මෙන්න මේ විදිහට restore රණබිම කියන database එක create වෙලා තියෙනවා. ඉතින් data කිසිම දෙයක් මේකට add වෙලා නැහැ. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද restore කරගන්නේ කියලා. මම දැන් C folder එකට යනවා. C folder එකේ program files MySQL server 8.0 එතන තියෙන bin file එක ඇතුළට ගිහිල්ලා මෙතන අපේ path එක පෙන්වන තැන මේ ඔක්කොම ටික අයින් කරලා මම cmd කියලා දීලා enter කරගන්නවා. දැන් අපේ command prompt එකට bin file එකත් එක්ක add වෙලා මෙන්න මේ විදිහට open වෙනවා. ඉතින් අපි database එකක් backup කරන්න use කරේ MySQL dump කියන software එක. අපි මෙතනදී database එක restore කරන්න use කරන්නේ MySQL කියන software එකම තමයි. ඉතින් මෙන්න මේ විදිහට දෙනවා. දැන් අපේ restore වෙන්න ඕන database එකේ name එක මම මෙතනින්ම copy කරලා අරගෙන දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට දෙනවා. ඊට පස්සේ අපේ backup තියාගෙන ඉන්න folder එක අපි ගන්න ඕනේ. ඉතින් මම backups ටික හදාගත්තේ document එකේ. ඉතින් මෙන්න මේ විදිහට මම backups දෙකක් අරගෙන තියෙනවා. ඉතින් මම මේකේ path එක අරගන්නවා. මේ විදිහට අරගෙන මම එක backup file එකක name එකක් copy කරගලා අරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට අරගෙන මම command prompt එකේ එකත් enter කරගන්නවා. SQL කියන එක අනිවාර්යෙන් මතක ඇතුව දාන්න ඕනේ. දැන් password එක දෙන්න තියෙන්නේ. password එක දීලා enter කරගත්තා. මෙන්න මේ විදිහේ empty result එකක් තමයි අපිට view වෙන්නේ. අපි දැන් බලමු HediSQL browser එකට ගිහිල්ලා අපේ database එක restore වෙලා තියෙනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි restore රණබිම db කියන database එක view වෙන්නේ. මම refresh කරන්න කලින් දැන් මම refresh කරලා පෙන්නන්න. ඉතින් මෙන්න මේ විදිහට අපි හදාගත්ත backup file එක restore වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම last question set එකත් complete කරගත්තේ. ඉතින් අද දවසේ DBMS correction series එක ඉවර වෙනවා. ඉතින් අද මෙතන episode 50ක් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම ස්තුතියි. අපි ළඟදීම දවසට අලුත්ම වීඩියෝස් ටිකකින් හමු වෙමු.